කඳුලෙන් බෝ මැදින් වැල්ලේ ඔරුවෙන් ගින්නෙන් සත්වරක් සත් ආකාරයටත් 12 වරක් 12 ආකාරයටත් මෙලොව පහාදනය වූවා වූ උතුම් වූ මවිත ඇති සෝභා ඇති අනසක ඇති ලෝක ප්‍රසිද්ධ වූ සිද්ධ සීමා මුනි සත්පියුම් සත්පත්තිනී 12 දිවමෑණින් වහන්සේගේ ගුණානුභාවයෙන් ආඥාවෙන්ද ගම්භාර වූ බලකාර වූ නම්බුකාර වූ ඔඩ්ඩි කුමාර සිද්ධ සූර්යයන් දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේගේ ගුණානුභාවයෙන් ආඥාවෙන් අන්තරීක්ෂ විමානයේ වැඩ වාදනය කරන වරම් ගත්තා වූ රවිචන්ද්‍ර කුජ බුධ ගුරු ශුක්‍ර ශනි රාහු කෙහෙතු යය නමක් ග්‍රහින් නම දෙනා වහන්සේලාගේ ගුණානුභාවයෙන් ආඥාවෙන් සතරවරම් දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේලාගේ ගුණානුභාවයෙන් ආඥාවෙන්ද ඉරු දෙවියෝ සඳු දෙවියෝ ගණ දෙවියෝ නාථ දෙවියෝ සමන් දෙවියෝ විභීෂණ දෙවියෝ මංගල දෙවියෝ අලුත් දෙවියෝ වල්ලි මාතා පුංගල දේවතා හාමුදුරන් වහන්සේලාගේ ගුණානුභාවයෙන් ආඥාවෙන් වල්ලි අම්මා තේවානි අම්මා ක්‍රියාකාන්තා භද්‍රකාලී මෑණින් වහන්සේලාගේ ගුණානුභාවයෙන් ආඥාවෙන් රජ්ජුරු බණ්ඩාර බිසෝ බණ්ඩාර ගලේ බණ්ඩාර කෝට්ටේ බණ්ඩාර වන්නියේ බණ්ඩාර කුමාර බණ්ඩාර බටහිර අධිග්‍රහට වාදනය කරන වරම් ගත්තා වූ සියලුම බස්නාහිර පාතා දිව්‍ය දේවතා හාමුදුරන් වහන්සේලාගේ ගුණානුභාවයෙන් ආඥාවෙන් මහා කළු දේවතා හාමුදුරන් වහන්සේගේ ගුණානුභාවයෙන් ආඥාවෙන් මේ ස්ථානයේ භූමි චෛත්‍ය වහන්සේට වෘක්ෂවලට අධිග්‍රහවට වාදනය කරන වරම් ගත්තා වූ දේවස්ථාන අධිග්‍රහවට වාදනය කරන වරම් ගත්තා වූසියලුම ඉෂ්ට කාමිෂ්ට දේවතා හාමුදුරන් වහන්සේලාගේ ගුණානුභාවයෙන් ආඥාවෙන් දුම්මල් පහන් කැමැති සියලුම දෙවියන් වහන්සේලාගේ ගුණානුභාවයෙන් ආඥාවෙන් නම කෝවිලට අධිග්‍රහවට වාදනය කරන්න වරම් ගත්තා වූ කෝවිල් නමේ දිව්‍ය දේවතා හාමුදුරන් වහන්සේලාගේ ගුණානුභාවයෙන් ආඥාවෙන් ඒ වාගේ උතුම් වූ ශක්‍ර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ ගුණානුභාවයෙන් ආඥාවෙන් කිරියම්මා වූ සත්කට්ටුවගේ ගුණානුභාවයෙන් ආඥාවෙන් සැටකෙලක් කිරියම්මා වහන්සේලාගේ ගුණානුභාවයෙන් ආඥාවෙන් සහම්පතිනං මහා බ්‍රහ්ම දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ ගුණානුභාවයෙන් ආඥාවෙන් හනුමා දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ ඇතුළු කොට ගත්තා වූ අහසරක් ගත්තා වූ ඉරිසිර වලාතක දිව්‍ය දේවතා හාමුදුරන් වහන්සේලාගේ ගුණානුභාවයෙන් ආඥාවෙන් මුහුදරක් ගත්තා වූ මුහුද මණිමේඛලා වූ දිව්‍යාංගනාවුන් වහන්සේගේ ගුණානුභාවයෙන් ආඥාවෙන් පොළොවට රක් ගත්තා වූ පොළොව මහීකාන්තා දිව්‍ය මෑණින් වහන්සේගේ ගුණානුභාවයෙන් ආඥාවෙන් සක්වළක් ගත්තා වූ අල්පේ ශාක්‍ය මහී ශාක්‍ය තලාටු භූමා රොක්සා දීර්ඝ හිත 33 කෝටියක් එකී මෙකී නොකී සියලුම දිව්‍ය දේවතා හාමුදුරන් වහන්සේලාගේ ගුණානුභාවයෙන් ආඥාවෙන් දැන් දවස් ගණනක් වේලෙහි පටන් වේල් ගණනක් වේලෙහි පටන් අප කියාගෙන කැප කියාගෙන අර්ධි වෘද්ධි කියාගෙන මහත් වූ සුද්ධ පවිත්‍රකමකින් ගරු ගණීතිකමකින් යුක්තව දින දෙකක් තිස්සේ දේව පූජාවල් මුල්තැන් පූජාවල් තබමින් අද මේ දිනේදීත් එලෙසින් ඒ ආකාරයෙන් පූජෝපහාරයන් පවත්වා මෙලෙසින් මල් යහන් තනවාගෙන ඔබ වහන්සේලාගේ නාමයට පහන් ආලෝකමත් කරමින් පූජෝපහාර පවත්වා පින්පෙත් අනුමෝදන් කරමින් දේව පූජාවක් දේව දානයක් ඇතුළු නෙත්‍ර ගීත වාදන ඇතුළු කොට ගත්තා වූ කවි ගායනා ශ්ලෝක ස්තෝත්‍ර කන්නලව් ඇතුව මෙලෙසින් පින්පෙත් අනුමෝදන් කිරීමට බලාපොරොත්තුවෙන් පසුවන්නා වූ බැවින් මෙලෙසින් මේ ආකාරයෙන් ඔබ වහන්සේලාගේ දේව බැල්ම දේව කරුණාව දේව ආධාරය ඒ කාන්තේම උදා කරවාලා දීලා වැඩක් යහපතක් සැපතක් ශාන්තියක් අභිවෘද්ධියක් ඒ කාන්තේන්ම සැමට ගමටත් ගම් පෑලැස්සටත් උදා වේවා කියලා හිතින් හිතාගෙන කවුරුත් සාදුකාරයක් දෙන්න. සියලු දෙනාම සාධු නාදයක් පවත්වන්න. ආයුබෝවන්. වරකට. සාදු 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 මෙකපට බුදු ගෞතම බුදුරජාණන් වහන්සේ ප්‍රධාන කොට බුද්ධ රත්නය ආනුභාවෙන්ද ධම්ම රත්නය ආනුභාවෙන්ද සංඝ රත්නය ත්‍රිවිධ රත්නත්‍රය ආනුභාවයෙන් බුදු වෙන මහා විෂ්ණු ශ්‍රී විෂ්ණු දිග්ග විෂ්ණු දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ නමට සිවුරැරි සමන් බොක්සැල්ල කැලණි විභීෂණ කන්දේශ්වර කන්ද කුමාර කන්ද ස්වාමී කතරගම දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ නමට ධෘතරාෂ්ට්‍ර විරූಢ විරූපාක්ෂ වෛශ්වේය යන සරවරන් දෙවියන් වහන්සේලාගේ නමට සිළු දෙවියෝ සඳ දෙවියෝ නාථ දෙවියෝ සමන් දෙවියෝ විභීෂණ දෙවියෝ මංගල දෙවියෝ අලුත් දෙවියෝ වල්ලි මාතා මංගල දේවීන් වහන්සේලාගේ නමට දෙදෙව් ලොවට අධිපති වන්නා වූ ශක්‍ර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ නමට සෝලා මැල්වි සමරක්කාලේ බිසවුන් වහන්සේගේ නමට වාසල් අටකල නායක වාහල බණ්ඩාර දිවස් දෙවියන් වහන්සේගේ නමට මවිතැති සෝබැති අනසගැති ලෝක ප්‍රසිද්ධ වූ සිද්ධ ශ්‍රී මාමුනි සත්තියුන් සත්පත්ති 12 දෙවියන් වහන්සේගේ නමට මෙරට වාරව පුද ගන්න වරන් දුන් මధుර මහදේවින් වහන්සේගේ නමට තුන් භාගයේ අදහන්නා වූ මාතෘ මහදේවි හාමුදුරන් වහන්සේගේ නමට තුන්සියත් දේශ දෙවුල් දෙවියන් වහන්සේගේ නමට රජ්ජුරු බණ්ඩාර ඉලකෙද්ද බස්නාහිර මාත හාමුදුරන් වහන්සේගේ නමට රවිචන්ද්‍ර කුජ බුධ ගුරු ශුක්‍ර රාහු කේතු යන නවග්‍රහ වහන්සේගේ නමට ඉෂ්ට දේවතාවුන් වහන්සේගේ නමට ස්ථාන ආරක්ෂක දෙවියන්ගේ නමට ග්‍රාම ආරක්ෂක දෙවියන්ගේ නමට විහාර දේවාල අධිහිත දෙවියන් වහන්සේලාගේ නමට මුදුන්මාලේ සීත අලුත් බණ්ඩාර අමරාවති දිවස් දෙවියන් වහන්සේගේ නමට 67 කට්ටුවක් කිරියම්මා අවරුන්ට සැටකලක් වඳ බිස උන්වහන්සේගේ නමට අහසට අරක් ගත් තිරසන බලාසක දෙවියන්ගේ නමට පොළවට අරක් ගත් පොළොව මහී කාන්තා දේවීන් වහන්සේගේ නමට මූදට අරක් ගත් මූද මනමේකලා දෙවියන් වහන්සේගේ නමට සක්වළක් ගල් ලෝක පාලනය කරන්නා වූ අල්පේශාක්ෂ මහීසාක්ෂ තලාට භූමාටු වර්ෂා දීර්ඝහිත 33 කෝටියක් සැටකලක් දේව සමාගමේ මෙකී නොකී සියලුම දෙවි දේවතාවුන් වහන්සේලාගේ නාමයට පින් දෙනවා. පින් ගණ්ඩ පින් අනුමෝදන් වෙන්න දේව ස්වාමීනි දේව ස්වාමීන් වහන්සේ පින්දී වැඳ වැඳ කියා සිටින්නා වූ දේව යාඥා කන්න ලව්වනම් නාහන්නේ නැතුව නොබලන්නේ නැතුව පිළිගම් හෙලන්නේ නැතුව මේ පන්සලේ වැඩ වාසස්ථානය කරන්නා වූ කියන ඒ කරුණානායක ස්වාමීන් වහන්සේලාගේ අනුශාසනා පරිදි දායක සභාවේ දායක කාර්කාදීන්ගේ සමදායක දෙන්සලාගේ ආධාර උපකාර වලින් දෙවියනේ වාර්ෂිකව පවත්වන්නා වූ දේව මහෝත්සවයේ දෙවියනේ මීට දින 32කට ඉහතදී මේ කියන මේ දේවස්ථානයේ මේ සිද්ධ ස්ථානය තුල මල් පූජාවල් ඇතුව තෙල් පූජාවල් සඳුන් සුවඳ පූජාවල් ගිලන්පස බුද්ධ පූජාවල් දැහැත් බෙහෙත් පූජාවල් ශාන්තිමත් ශාන්තිනායක අමා මහණී බුදු පියාණන් වහන්සේ උදෙසා පූජා කොට දෙවනුවත් එම පින් ඔබ දෙවියන් වහන්සේලාගේ නාමයට එම පින් ප්‍රාර්ථනා බෝධියකට පින් අනුමෝදන් කරවාදී දෙවනුවත් බුදු වෙන දෙවියන් වහන්සේලාගේ නාමයට මල් පූජාවල් තෙල් පූජාවල් සඳුන් සුවඳ පූජාවල් පළතුරු පූජාවල් කැවිලි පූජාවල් ඇතුව අග්‍රවූ මුළුතැන් පූජාවල් වල පින් පෙද්දී පින් අනුමෝදන් කරවාගෙන දෙවියනේ මෙතැන් පටන් අද වෙන දිනේදී ඔබ. කරන් ගම්මඩු ගී රාගයක එක් තිස් පදයක පින් පෙද්දී පින් අනුමෝදන් කරවාදී දෙවනුවත් දෙවියන්ගේ නාමයට ඒ ආකාරයෙන්ම බුදු පූජාවල් සත්තා බුදු සත්කාර පවත්වාගෙන හෙට සූර්ය දිව්‍ය රාජ්‍ය උදා වෙන වේලාවට හතර වරන් දෙවියෝ ලෝකේ බලනා වේලාවට කිරි මඩුල්ලක් සුභ කිරි හැරියක් කිරි උතුරවා දොළොස් ගිරි දේවතාවුන් වහන්සේලාගේ නාමයට දොළ පිටෙන්දී අග්‍ර වූ දේව දානයේද පින් දෙසේ පින් අනුමෝදන් කරවා දුන්නාම ඒ කියන්නේ දේව මහෝත්සවයේ සියලු වැඩ කටයුතු නිම කරවා දුන්නාම ගරු ස්වාමීන් වහන්සේලා ප්‍රදාන දායකාර්ථ ප්‍රදාන මිගම් වාසී රටවාසී ලෝකවාසී සියලු සත්වයින්ටම දැනට වැඩි පැවතෙන්නා වූ 90ක් රෝග නමානු ව්‍යාධියක් ආන්ත්‍රාගති වල් මෙයින්ම ගසා දුරු කරවා දී බුදුගේ අපල සඳුගේ අපල නහරුගේ අපල බුධගේ අපල රාහුගේ අපල සෙනසුරු අපල සෙනසුරු ඒ රාශිචතුර ඒ රාෂ්ටක ජම්මේ රාෂ්ටක ලග්නේ රාෂ්ටක මාර්ගවාද ගති වල ගසා දුරු කරවා දී කරන කියන ස්වාමීන් වහන්සේලා කරවාගෙන ශාසනික කටයුත්ත තවත් වැඩි දියුණු කරවා දී දායක අර්කාදීන් කරනා කියන රැකී රක්ෂාවල් ඇතු ව්‍යාපාර දියුණු වුණු කරවාලා දෙන්න කෙත්වත් සාර කරවා දෙන්න හරකා බානා බෝ කරවා දෙන්න බහුභෝග සම්පත් ළඟා කරවා දී ලබන මේ දේව මහෝත්සවය මීටත් උසස් අන්දමින් කර ගැනීමට බුදු වෙන දෙවියන්ගේ දේවාශිර්වාදය දේව උපකාරය දේවාධාරය ළඟා කරවා දී දෙවියනේ. මේ කියන මේ දින කිහිපය තුළ ඒ ස්වාමීන් වහන්සේලාගේ දායකාර්ථාදීන්ගෙන් අතවැරදීමක් කටවැරදීමක් දැන නොදැන වැරදීමකින් ගත්තා වූ දේව කෝප දේව ශාප ගති වල තිබේ නම් සමා කරවාලා දෙන්න. දෙවියනේ කිසියම් වේලෙහි කිසියම් කරදරයක් කනගාටුවක් නැතුව බුදු වෙන දෙවියන්ගේ දේව ආරක්ෂාව ළඟා කරවාලා දෙනවයි. දෙවියනේ කියන මේ ඒ ගරු ස්වාමීන් වහන්සේ ප්‍රධාන දායක සභාවේ දායකාර්ථාදීන් ප්‍රධාන මේ සියලු දෙනාම මේ කියන මේ දේව සෝත්‍රයට ඇතුළත් වෙන්න මැදිහත් වෙන්න පිරිසිදු වෙන්න මේ දේව පිරිත් පැන් කහ කියලා දෙන්න. මට යාඥා වෙනවා මේ දේව පිරිත් පැන් කහ කියලා දී පිරිසිදු කර අත ගන්නා ගම්බැලසන මහතරවා දෙවියන් මේ හතරේ බුද්ධ ධර්ම සංඝ රත්නයේ මහා සතර වහන්සේගෙන් දසදහස් වහන්සේගෙන් අටුවාචාර්යන් වහන්සේගෙන් දසදහස් වහන්සේගෙන් ශ්‍රී පාදරත්නයේ බෝධීන් වහන්සේලාගේ ගුණානුභාවයෙන් මේ කරුණා සැමට ශාන්තියක් ලැබෙනවායි. බුදු වෙන දෙවියන්ගේ අවසර ලැබෙනවායි. පින් ගන්නවයි පින් අනුමෝදන් කරනවායි. කරනවායි. හතරගම දෙවියන්ත් එදැති සිද්ධ මහ දෙවියෝ අග්‍රගාමී දේවි ගණපති සිද්ධ දෙවියන් සම දෙවිවරු ගරු ස්වාමීන් වහන්සේ ප්‍රධාන දායකාර්ථ ආදීන් ප්‍රධාන ගම් පෑලස්සකම කරන් සුපනිති තුරුවන්ගේ සරණයි. සියලු දෙවියන්ගේ දේවාරක්ෂාවයි. ආයුබෝ වේවා දේව ආරක්ෂාවයි. ආයුබෝ වේ ආයුබෝ වේවා දේව ආරක්ෂාවයි. ආයුබෝ වේ ආයුබෝ වේවා දේව ආරක්ෂාවයි. ආයුබෝ වේවා දේව ආරක්ෂාවයි. ආයුබෝ වේවා දේව ආරක්ෂාවයි. ආයුබෝ වේවා දේව ආරක්ෂාවයි. ආයුබෝ වේ ආයුබෝ වේවා දේව ආරක්ෂාවයි. ආයුබෝ වේවා දේව ආරක්ෂාවයි. ආයුබෝ වේවා දේව ආරක්ෂාවයි. ආයුබෝ වේවා දේව ආරක්ෂාවයි. ආයුබෝ.